ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ලැබුණු නවවසර සාමය සතුට සෞභාග්‍ය පිරි සුබ නවවසරක් වේවා පැතගත් ඇත කියන හිරු රාත්‍රී 7 ප්‍රධාන පුවත් ප්‍රකාශයේ සමගින් මම බුද්ධි දනුකා වේසිංහ මම තිරෙන් නදේෂා රණසිංහ ප්‍රථමයෙන් දවස උණුසුම් කළ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල සිංහල හින්දු අලුත් අවුරුද්ද උදා වේයි සූර්ය මංගල්‍යයෙන් රටම ඇලලේ ගෙවුණු දින තුනට බීමත් රේදුරන් 650ක් අත් අඩංගුවට රුපියල් 3 කෝටි 79 ලක්ෂයක රත්රන් සමග ඉන්දියා ජාතිකයන් 3 දෙනෙක් රේගු දැලේ ඉරාකයේදී සිවිල් වැසියන් ඝාතනය කළ ඇමරිකානුවන් සිව් දෙනෙකුට සිර දඬුවම් උදාව වූ සිංහල හා හින්දු අලුත් අවුරුද්ද ලක්වාසී ජනතාව මහත් හරසරින් පිළිකනු ලැබුවා ඒ චාරිත්‍ර වාරිත්‍රවලට මුල් තැන දෙමින් හෙළයේ අසිරිමත් මහා මංගල්‍ය ලෙස සැලකෙන සිංහල හින්දු අලුත් අවුරුද්ද අද උදා වුණේ සූර්යයා මීන රාශියේ සිට මේෂ රාශියට සංක්‍රමණය වීමත් සමගයි සෑම වසරකම පළබර වූ මාසයේවත් බක් මාසයේ දින මෙම සූර්ය මංගල්‍ය නැකත් චාරිත්‍රවලට මුල් තැන දෙමින් සැමරීම අතීතයේ සිට පැවතෙන සම්ප්‍රදායක් අවුරුදු නැකත් සීට්ටුවට අනුව පුණ්‍ය කාලය අද පෙරවරු 7:23ට ආරම්භ වූ අතර එය අද පසවරු 8:11 දක්වා යෙදී තිබෙනවා පුණ්‍ය කාලයේදී මෙරට ජනතාව ආගමික වතාවත් තුළ නිරත වූ අයුරු දක්නට ලැබුණා අවුරුදු නැකත් චාරිත්‍රයේදී තිබුණේ පුණ්‍ය කාලයේ අපර කොටසේදී ඒ අනුව අවුරුදු උදාවියේදී තිබුණේ අද පසවරු 1:47යි අලුත් අවුරුද්ද උදා වුණා දැන් ඉන්නේ අපේ අලුත් අවුරුද්දේ අලුත් අවුරුද්ද ඇතුලේ මේ නැකත් ක්‍රමයක් එක්ක සමාජ උත්සවයක් හැටියට පාවිච්චි වෙනවානේ එකාතකින් කල්පනා කරලා බලපුවාම අවුරුද්දේ තියෙන නැකත මොනතරම් සුභවාදීද කියලා හිතෙනවා අම්මයි තාත්තයි එක්ක එකට එකතු වෙලා කෑම කන්න පවුලේ ඔක්කොම එකතු වෙලා තමන්ගේ සතුට බෙදා ගැනීමේ උත්සවයක් හයිට පාවිච්චි කරන්න අවුරුද්ද මොනතරම් සුන්දරද අවුරුද්දට තමයි අපිට හම්බෙන්නේ අපේ අම්මයි තාත්තයි එක්කට එකතු වෙලා කෑම ටිකක් කන්න අවුරුදු නිකත් ඇතුලේ තියෙන්නේ ආධ්‍යාත්මික සුවේ පවුලක ඒකරාශි වීම එකමුතුකම සහෝදරත්වයේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවයේ විශ්වාසයේ මේ ඔක්කොම නිර්මාණය වෙන්නේ අවුරුදු නැකත් එක්ක අවුරුදු නැකත් හදලා තියෙන්නේ සමාජීය යහපැවැත්මට අවුරුදු නැකත් සීට්ටුවට අනුව ලිපගිනි මෙලවීමේ චාරිත්‍රය අද පසවරු 2:05ට යෙදී තිබුණා වැඩැල්ලීම ගනුදුනු කිරීම හා ආහාර අනුභවයේ සඳහා වූ නැකතේදී තිබුණේ පසවරු 2:42ටයි සිංහල නැකත් චාරිත්‍රානුකූලව මෙම අවුරුදු චාරිත්‍රයේ ඉටු කිරීම සඳහා ගෘහමෝලිකයාගේ ප්‍රධානත්වයෙන් සෑම නිවසකම කටයුතු සූදානම් වී තිබුණා. මේ අතර මෙරට හින්දු ජනතාවද අද දිනේ අලුත් අවුරුදු නැකත් චාරිත්‍රය ඉටු කරමින් නව අවුරුදු උදාව සැමරුවා. අද පෙරවර වේදී තිබූ සුබ නැකතින් කෝවිල් වෙත ගිය හින්දු ජනතාව එෙහිදී අලුත් අවුරුදු උදාව සැමරුවේ ආගමික වතාවත් වලට මුල් තැන දෙමින් හින්දු නිවෙස්වල අවුරුදු ලිපේ කිරි ඉතිරිවීම සිදු කරන අතර පවිත්‍රත්වයේ සංකේතයක් වන නැවුම් කිරෙන් පිසගත් කිරි ආහාර අනුභව කිරීමට ඔවුන් අවුරුද්දේදී එක්වනවා. කෙසේ වෙතත් වර්තමානයේ වියකී යන සිංහල හින්දු අවුරුදු සම්ප්‍රදායන් අනාගත පරපුරට රැකදීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග කවරේද? අවුරුද්ද කියලා කියන්නේ සංස්කෘතිය නූතන පරම්පරාවට බෙදා දෙන උත්සවයක්. අපි හැමෝටම වගකීමක් තියෙනවා. වැඩිහිටියෝ හැටියට, මාධ්‍ය හැටියට මේ නූතන පරම්පරාවට අපේ දරුවන්ට අනාගතය දකින්න අපේකම අරගෙන දෙපයින් හිටගන්න ආත්ම ශක්තිය හදන්න ශ්‍රී ලාංකිකයෙක් හැටියට අභිමානය හදන්න අපි හැමෝම උත්සාහ කරන්න ඕනේ අවුරුදු මංගල්‍යය තුල තියෙන සාර ධර්ම අපේ දරුවන්ට උගන්වන්න. අන්න එහෙම වෙච්ච දවසකට ලංකාව ඇතුලේ අභිමානවත් පරපුරක් බිහි කරන්න අපිට පුළුවන් වෙනවා. අපි උත්සාහ කරමු ඒ උත්තම කාර්යයට. සිංහල හා හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් ජනාධිපතිවරයා අග්‍රමාත්‍යවරයා සහ විපක්ෂ නායකවරයාද සුබ පැතුම් පණිවුඩ නිකුත් කර තිබෙනවා.
අලුත් අවුරුදු සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කරමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පෙන්වා දෙන්නේ සිංහල හා හින්දු අලුත් අවුරුද්දේ සැබෑ අර්ථයේ හොඳින් පිළිබිඹු කෙරෙන්නා වූ පසුබිමක ශ්‍රී ලාංකික අප සියලු දෙනා එම අවස්ථාව සමරන බවයි. ජාති කුල ගොත් බෙහෙදයින් තොරව සියල්ලන්ට සාධාරණත්වයේ ඉටු කිරීමට කැප වූ යහපාලනයක් තුළ රටේ සියලු ජන කොටස්වල සමගිය සාක්ෂාත් කරගන්නා මහඟු පියවර මැද මෙම උත්සවශ්‍රීය පැතිර යාම සුවිශේෂී කරුණක් බවද ජනාධිපතිවරයා නිකුත් කළ සුබ පැතුම් පණිවුඩයේ සඳහන්. ජනවර්ග ලෙස නොබෙදී ශ්‍රී ලාංකේය ජාතියක් ලෙස එක්ව සිට සාමයත් සමගියත් තහවුරු කිරීමට මෙතරම් උචිත තවත් අවස්ථාවක් නොමැති බවද ජනාධිපතිවරයා පෙන්වා දෙනවා. මේ අතර අලුත් අවුරුදු සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කරන අග්‍රාමාත්‍ය අනිල් වික්‍රමසිංහ මහතා පවසන්නේ ජාති ආගම් බෙහෙදයෙන් තොරව එකම ශ්‍රී ලාංකික ජනතාවක් ලෙස සූර්ය මංගල්‍යයේ සමරන අසිරිමත් කාලවකවානුවක් වන මෙය ශ්‍රී ලාංකේය ජනතාවට අතිශය වැදගත් වන සංස්කෘතික කලා මංගල්‍යයක් බවයි. ඈත අතීතයේ සිටම සෝබාදහම සමග ආත්මීයව බැඳමින් කෘෂිකාර්මික ජීවන රටාවකට හුරු පුරුදු වූ ලාංකිකයන්ට අලුත් අවුරුද්ද යනු ජාතික සමගිය, සහෝදරත්වය, සමානාත්මතාව, සතුට හා සෞභාග්‍ය ඔප්නං වන ජාතික උත්සවයක් බවද අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙනවා. සියලුත් අවුරුදු සුබ පැතුම් පණිවුඩයේ මගින් රනිල් වික්‍රමසිංහ මහතා වැඩිදුරටත් පවසන්නේ නව දේශපාලන සංස්කෘතියකට පිවිසෙමින් වාර්ගික, ආගමික, පක්ෂ ભેද පසෙක ලා ලාංකීය සමාජයේ බලාපොරොත්තු සහගතව ඉදිරිය දකින මේ අවස්ථාවේ පීඩනයේ සහ මර්ධනයේ හැඟීමෙන් තොරව අවුරුදු සමරන්නට ලැබීම අතිශය වැදගත් බවයි. අප සංස්කෘතික උරුමයන් හේතුවෙන් අද සිංහල හා හින්දු අලුත් අවුරුද්ද අසිරිමත් හා අර්ථවත් මහා මංගල්‍යයක් බවට පත්ව ඇති අතර මේ දායාදය තවත් අර්ථවත් කර අනාගතයට බහර දිය හැක්කේ ඒ කෙරෙහි අපේ දූ දරුවන් යොමු කිරීමෙන් බව විපක්ෂ නායක නිමල් සිරිපාලද සිල්වා මහතා නිකුත් කළ අලුත් අවුරුදු පණිවුඩයේ සඳහන්. එහි දැක්වෙන්නේ ජනතා අපේක්ෂා දෙස බුද්ධිමත්ව බලා කටයුතු කිරීමෙන්ම පමණක් රටේ ඇතිවෙමින් යන ව්‍යාකූලත්වයේ මගහරවා ගත හැකි යන්න අප අවබෝධ කරගත යුතු බවයි. එසේම අන්‍ය මත දරන්නන් සාධාරණ විවේචකයන් දුර්වල කිරීමට අවනීති භාවිත කිරීමද යහපත් සමාජයක් ගොඩනැගීමේදී කිසිවිටක අනුමත නොකරන බවද විපක්ෂ නායක නිමල් සිරිපාලද සිල්වා මහතා සිය අලුත් අවුරුදු සුබ පැතුම් පණිවුඩයෙන් පෙන්වා දෙනවා. සිංහල හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් හිරු ටීවී ප්‍රේක්ෂකයන්ට තිළිණ කළ අලුත් අවුරුදු සජීවී විකාශය අද දිනේ පුරා පැවැත්ුණේ බත්තරමුල්ල අපේකම පරිශ්‍රයේදී. ඒ ප්‍රවීණ සහ ජනප්‍රිය කලාකරුවන් රැසකගේ සහභාගීත්වයෙන්. සූර්ය සිංහලේ හිරුත් එක්ක තුන්හෙලේ අවුරුදු. ඔය කොහේ යන්නද? සූර්ය සිංහලේ හිරුත් එක්ක තුන්හලේ අවුරුදු සජීව විකාශය බත්තරමුල්ල අපේගම පරිශ්‍රයේ සිට අද උදෑසන ආරම්භ වුණා. මේ අලුත් අවුරුද්ද එන බව පෙරමග කියන නොනගත කාල සීමාව තුළ තමයි අප මේ රැඳී සිටින්නේ. පුරාණ ගම්මානවල තිබූ ආරච්චි වලව්ව, ගමරාළගේ ගැමිගෙදර සහ කඩපිල යන අංග එම පරිශ්‍රය තුළ අලංකාරවත්ව ගොඩනංවා තිබුණා. ආරම්භයේ සිටම හෙළ සිරිත් විරිත් වලට මුල් තැන දෙමින් අලුත් අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර ඉටු කරමින් දියතුණු වැඩසටහන වෙනුවෙන් ප්‍රවීණ මෙන්ම ජනප්‍රිය රංගන ශිල්පීන් සහ ශිල්පිනියන්ගේ දායකත්වය නොඅඩුව ලැබුණා. සිංහල ගම්මානවල හෙළ සිරිත් විරිත් අනුගමනය කරන ආකාරය ප්‍රේක්ෂකයාට සමීප කරවීම මෙම සජීව විකාශයේ මූලික අරමුණක්. ඒ සඳහා මෙවර උපයෝගී කර ගැනුනේ කතාන්දර ශෛලියයි. අප්පච්චිගේ ආදරේ පුංචි මැනිකේට තමා අවුරුද්දක් ලබලත් ඈ උඹලට ගෙදර ඉන්න බැරි හැටි මුදලාලි මේ කහන්නකෝ මේ උන්ට මේ පිලක දාන් අතක් තියෙනව නම් ඊට වැඩක් නෑ මුංගේ දියුණුව මේ අපි දාන් බෝඩ් එකේ හිටු වගේ කලදර කපහන් කපහන් ගිහිල්ලා රජ වෙනවා ඕංගියා ඔන්න ඩොංගියා ඩොන්ටෝ විකිට සිය සහෝදර ප්‍රේක්ෂකයන්ට කවදත් නවමු අධ්‍යක්ෂීම් සමීප කරවන හිරු ටීවී මෙවර සිංහල හා හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් තිළිණ කළේ තවත් අලුත් අධ්‍යක්ෂීමක්. කලාකරුවන්ගේ නැටුම් සහ ගැයුම් වැඩසටහනට අපූර්වත්වයක් එක්කලා. තමන්ගේ තරමට ගෑණී කෝගල් එනවා මෙතන ආරච්චක දෙලින් දීග ගන්න මේ වෙලාවේ දුක් වෙලා වැඩක් නැහැ. මුළු ගමම ගම්පිටියට රැස් වෙලා ඉන්න මොහොතේ අපි දුක පොඩ්ඩක් තුනී වෙන්නත් එක්ක මේ ගමේ ඇත්තොත් එක්ක සතුටින් කාලේ ගත කරමු. අවුරුදු ආවා
නව අවුරුදු ආවා අවුරුදු ආවා නව අවුරුදු ආවා අපිට එක්ක හරියාලි රෝසා රෝසා නැතුවගේ පල් රෝසා සාමයේ ගීතයේ ඇවුනගේ දස අතේ සාමයේ ගීතයේ ඇවුනගේ දස අතේ කිවි ඉතිරේවා නව වසරේ අද පස්සරුවේ හිරු අවුරුදු සාජ්‍ය සංගීතමය වැඩසටහන ආරම්භ වුණේද බත්තරමුල්ල අපේගම පරිශ්‍රයේදී ජනප්‍රිය ගායක ගායිකාවන් රසකගේ ගීතවලින් එම වැඩසටහන රසවත් වුණා වගේ